තථාගත බුදුහාමුදුරුවෝ අපිට ඉගැන්වුවේ මොකක්ද? චරත භික්ඛවේ චාරිකං බහුජන හිතාය බහුජන සුඛාය. මහණෙනි, මිනිස්සුන්ගේ හිතසුව පිණිස සදහම් චාරිකාවේ යෙදෙන්න. ඒක අපි කොරන්ට එපැයි පින්නතුනේ. සිවුර කරට දාගත්තේ මේ ලෝක ශාසනික කටයුත්ත කරන්ට. අපේ අම්මා තාත්තා අපි මේ ශාසනයට පූජා කරේ මේ ශාසනික කටයුත්ත කරන්ට. මේ දෙවුර මත පැවරිච්ච උත්තරීතර වගකීමක් තියෙනවා. අවසාන තප්පරෙත් බුදුහාමුදුරුවෝ මොකක්ද දේශනා කරේ? මහා පරිනිබ්බාන සූත්‍රයේ සඳහන් වෙන්නේ උන්වහන්සේ පාවාවලට වඩිනකොට අපේ බුදුහාමුදුරුවන්ට අවුරුදු 80යි. හරි අමාරුයි. බැරිම තැන ආනන්ද හාමුදුරුවන්ට මොකක්ද කියන්නේ? ආනන්ද, ඔය සඟල සිවුර හතරට විතර නමලා මට පොඩි ආසනයක් පනවන්න. ඇයි ඒ? බුදුහාමුදුරුවන්ට හිටගෙන ඉන්න හරි අමාරුයි. එච්චර අමාරුයි. අන්තිම මොහොතේ භික්ෂුන් වහන්සේලා අඬනවා. බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාන්න නෙමේ සූදානම්. අච්චර අමාරුවෙන් ඉන්නකොට මොකක්ද භික්ෂුන් වහන්සේලාට කිව්වේ? අඬන්න වෙලාවක් නෙමෙයි තියෙන්නේ. මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් අහන්න. එහෙම අහන්නත් බැරි නම් හිතවත් භික්ෂුවක් නමක් මගෙන් අහන්න. බලන්න අපේ බුදුහාමුදුරුවෝ ඒ සංසාරෙම කැප කරේ කවුරු වෙනුවෙන්ද? අපි වෙනුවෙන්. අන්තිම මොහොතෙත් අඬන්න එපා ධර්මේ පිහිටන්න කිව්වේ. මේ දුක කියන කාරණේට බෙහෙතක් හොයාගත්ත එකම ජීවකයා කවුද? අපේ බුදුහාමුදුරුවෝ. උන්වහන්සේ දේශනා කරේ මේකට තියෙන එකම ඖෂධය මොකක්ද? ධම්මෝ සදං සමං නත්ථි ඒතං පිබත භික්ඛවේ. ඖෂධය නම් ධර්මයමයි. ඒක පානය කරන්න. තිබ්බේ නැද්ද අපේ තථාගතයන් වහන්සේට එදා දීපංකර පාදමූලයේදී නිර්වාණය සාක්ෂාත් කරගන්නට තිබ්බේ නැද්ද? තිබ්බා. කවුරු වෙනුවෙන්ද ඒ කැපකිරීම කරේ? මේ අපි වෙනුවෙන්. තථාගතයන් වහන්සේ අසංඛේය වූ කල්ප ලක්ෂ 4ක් අප්‍රමාණ විදිහට කැපකිරීමක් කරේ. පින්වත්නි, දරුවෝ දන් දුන්නේ කවුරු වෙනුවෙන්ද? අපි වෙනුවෙන්. හම්බෙච්ච මහා රාජ්‍ය දන් දුන්නේ අපි වෙනුවෙන්. බිරිඳ දන් දුන්නා. අපි වෙනුවෙන් මං මෙහෙම දේශනා කරන්න හේතුව තමයි ඇස් ඉස්මස්ලේ ගලවලා දන් දුන්නේ අපි වෙනුවෙන්. අපි මොකක්ද ඒකට හරියන්න කරන්නේ? එච්චර දේවල් කරලා චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන හරි පාර පෙන්නලා දීලා මේ පව් මේ පින් කියලා උගන්නලා මිනිස් වෙලා ඉපදුනහම ඒකෙන් වැඩක් ගන්න ඕන විදිහත් උගන්නලා අපි දැන් ඒකට සාධාරණයක් කරන්න ඕනේ. භික්ෂුන් වහන්සේලා හැටියට අපෙන් කරන්න තියෙන කටයුත්ත කරනවා. මගේ හෘද සාක්ෂියට එකඟව ධර්ම දේශනාවලට වඩිනකොට මිනිස්සු ඉස්සරලම අහන්නේ ගාන කීයද කියලා. අපි බුද්ධ ශ්‍රාවකයෝ. මේ බණ කියන්න පටන් අරගෙන දැන් අවුරුදු 10ක් විතර. බුද්ධ පුත්‍රයෙක් විදිහට ඕන තරම් බස්වල ගිහිල්ලා බණ කියලා තියෙනවා. කාට පින් සිද්ධ වෙන්නද? අම්මටයි තාත්තටයි පින් සිද්ධ වෙන්න. අම්මගේ තාත්තගේ ලේ දාඩියේ කඳුළු කිරිවල ණය ගෙවන්ට වෙන්නේ කොහොමද? ධර්මයෙන් කුසලයෙන් විතරයි. කවදාවත් මේ ජීවිතේ දහස් ගාණක් මිනිස්සුන්ට බණ කියලා ඇති. එක රුපියලක්වත් අරගෙන නෙමෙයි. දැන් මං මේ බණ ඉවර වෙලා නුවර යන්න ඕන, හෙට නුවර. අනිද්දා වීරකැටියේ එන්න ඕනේ ආපහු. තංගල්ලේ. ඒක ඉවර වෙලා කැකිරාවේ යන්න ඕන අනුරාධපුරේ. මෙහෙම තියෙනවා බාරගත්තෝ. පැය 4ක් විතර තමයි දවසට නිදාගන්නේ. හරි කරුණාවෙන් මේ දේශනා කරන්නේ. ඒ නිසා ධර්මයේ පිහිටන්ට හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවයෙන් නිකරුණ නිଷ୍කාරණේ වචනයක්වත් නාස්ති කරන්නට එපා. අකුසලයේ පිණිස එක වචනයක්වත් නාස්ති කරන්නට එපා. අවඩක් පිණිස කට ඇරලා කතා කරනවා නම් යහපතටම කතා කරන්නට. පැහැදිලිද මම කියන එක? එක වචනයක් පිට කරනවා නම් මගේ අම්මේ තාත්තේ කෙනෙකුගේ හිතක් රිදෙන්න නම් වචනයක් කියන්න එපා. මේක වෙනස් වෙනවා. මංගල සූත්‍රය උගන්වන්නේ අටලෝ දහමේ කම්පා වෙන්න එපා කියලා. මේකට හිත පුරුදු කරගමු. නින්දාව ප්‍රශංසාව මේ දෙකම අපි ඕන තරම් විඳලා ඇති. කට ඇරුණොත් ඇරෙන්නේ මොකක් හින්දාද වැඩිපුරම? නින්දාවටයි ප්‍රශංසාවටයි. මේ ජීවිතේ මිනිස්සු අපිට ඕන තරම් අවමන් කරනවා. මේ පින්නතුන්ට ඒක හොඳට අත්විඳලා ඇති. අපේ බුදුහාමුදුරුවන්ට කොච්චර ප්‍රශංසා කරාද, කොච්චර නින්දා කරාද? හැබැයි බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා. කායික දුක් වින්දා. එහෙමනේ. කවදාවත් මානසිකව දුක් වින්දාද? නෑ. මිනිස්සු ඔය වඳින අත් දෙකෙන්මයි බෙල්ල මිරිකන්නේ. කම්පා වෙන්න නරකයි. අර මතකද පොඩි කාලේ අහලත් ඇති. එක පොකුණක් තියෙනවා වතුර හිඳිච්ච. පොකුණේ ඉබ්බොත් ඉන්නවා, මාළුත් ඉන්නවා, කොක්කුත් ඉන්නවනේ. වතුර හිඳුනට පස්සේ ඉබ්බෙක් ඇවිල්ලා කොක්කුන්ට මොකක්ද කියන්නේ? කොකෝ වතුර තියෙන තැනකට ගිහින් දාපන්. කොකා කියනවා ගිහින් දාන්නම්. ගමන ඉවර වෙනකන් කට අරින්න එපා. මේක හොඳ පණිවිඩයක්. කට වහගන්න තරමට ප්‍රශ්න අඩු නැද්ද? කවදා හරි හොඳ හාමුදුරු කෙනෙක් ගෙනල්ලා හොඳ බණක් අහන්න. එතකම් මං මේ කියන ටික පිළිපදින්න. කොක්කු දෙන්න කෝටුවක් අරගෙන දෙපැත්තෙන් හපා ගන්නවා. ඉබ්බට කියනවා මැද්දෙන් හපා ගනි. උඩින් යනවා. හැතැම්මක් විතර යනකොට යට හිටපු මිනිස්සු වගයක් ඉබ්බට ඔච්චම් කරනවා. ඉබ්බෙක් උඩින් යනවා කියලා. අපිට කොච්චර ඔච්චම් කරලා තියෙනවද මිනිස්සු? මෙහෙම දේශනා කරන්න හේතුව මිනිස්සු හරි කුහකයි. එහෙම නේ. මිනිස්සු හරි ඊර්ෂ්‍යයි. මිනිස්සු කැමති නෑ පින්වතුනි අපේ දරුවෙක් විභාගයකින්වත් පාස් වෙනවට කැමති නෑ. හරියට පද හදනවා. ඔය ඇත්තන්ගේ පැතිවල එහෙම නැතුව ඇති. මම කියන්නේ බොහෝ පැතිවල එහෙමයි. මිනිස්සු හරියට ගතු කියනවා. සමහර විට මේ අම්මලාට මතක් වෙනවත් ඇති අපේ ගමේ අහවලා වාගේ කියලා. මිනිස්සු එහෙමයි. මිනිස්සු කවදාවත් සතුටු නෑ අපිට හරියනවට. හරි කැමති වරදිනවා නම්. ඉබ්බටත් ඕක වුණේ. ඉබ්බා යනකොට මිනිස්සු ඔච්චම් කරා. ඉබ්බා මොකද කරේ? අර මිනිස්සුන්ට බැන්නා. බනිනකොට ඉබ්බා වැටිලා මැරුණා. අපි මොකද කරන්නේ? කියමු බලන්න. ඔය ජීවිතේ කේන්ති ගියා නම් කවදා හරි කේන්ති ගියේ. පින්නතුනි මං මේ හරි කරුණාවෙන් දේශනා කරන්නේ. එක වචනයක්වත් අහක නම් දාන්න එපා. එක වචනයක්වත් අපතේ යවන්න එපා. මේ පින්නතුන් ජීවිතේ කේන්ති ගත්තනම් කේන්ති ගත්තේ කවුරු හින්දාද? කවදාවත් මේ අම්මලාට තාත්තලාට ගෙදර දවල්ට බත් කාලා ඉඳගෙන ඉන්නකොට ඔය කේන්ති ගිහින් තියනවද? නිකන් ඉන්නකොට නෑ. ඉබ්බට කේන්ති ගියේ කවුරු හින්දාද? අර කොහෙවත් යන මිනිස්සු හින්දා. අපිට කේන්ති කියන්නේ ඇයි? කොහෙවත් යන මිනිස්සු හින්දා. විනාශ වෙන්නේ කවුද? අපි. මතක තියාගන්න ඕනේ. ඉබ්බා මැරෙනවා. සතියකට විතර පස්සේ ආයෙත් කොක්කු දෙන්න එනවා. තව ඉබ්බෙක් ඉඳලා කියනවා කොකෝ වතුර තියෙන තැනකට ගිහින් දාපන්. කොක්කු දෙන්න මොකද ඉබ්බට කියන්නේ? කවදාවත් ආයේ ඉබ්බෝ ට්‍රාන්ස්පෝර්ට් කරන්නේ නෑ. ඇයි? ඉබ්බන්ගේ කටවල් හොඳ නෑ. 1000ක් පොරොන්දු ගිවිස්සනවා මොකේටද? පොරොන්දු වෙනවා කොකෝ කට අරින්නේ නෑ ගිහින් දාපන්. ආයෙත් පරණ විදිහට කෝටුවක් අරගෙන දෙපැත්තෙන් හපාගෙන යනවා. හැතැම්ම දෙකක් විතර යන්න ඇති. ආයෙත් අර යට හිටපු මිනිස්සු ඔච්චම් කරනවා ඉබ්බෙක් උඩින් යනවා කියලා. අර ඉබ්බද කට ඇරියේ නෑ. අර කෝටුව තව ටිකක් හයියෙන් හපාගත්තා. දැන් පාඩුවේ යනවා. අපිත් ඔහොම තමයි. අපි ඉවසනවද කරන්නේ, කල් මරනවද කරන්නේ? අපි කියන්නේ ඔය පස්සේ බලා ගන්නම්කෝ. පස්සේ බලන්න යන්න එපා. මෙහෙම ටිකක් ඉන්නම් කියලා කියනව නේද? ජීවිතේ පුරුදු වෙන්න කල් මරනවට වඩා ඉවසන්න. මේක ටිකක් ඉවර වෙනකන්වත් මීටර් 500ක් විතර ඉබ්බා ගියා. කටවත් ඇරියේ නෑ. දැන් ඉබ්බට ඉන්න බෑ. ඇයි ඒ? කොක්කු කිව්වේ නෑනේ උඹ හරි හොඳයි කියලා. බැරිම තැන ඉබ්බා අහනවා කොක්කුන්ගෙන්, යාළුවනේ මං හොඳයි නේද කියලා. ඒ කොකාට මොකද, ඉබ්බට මොකද වෙන්නේ? වැටිලා මැරෙනවා. පුරුදු වෙමු. ජීවිතේ මිනිස්සු ප්‍රශංසා කරන කටින්මයි නින්දා කරන්නේ. අපිට හොඳ නොකියපු කවුරුවත් බැනලා තියෙනවද? සැලෙන්න එපා. කම්පා වෙනවා කියන්නේ මොකක්ද? හෙල්ලෙනවා, චලනය වෙනවනේ. හෙල්ලෙන්න එපා. සේලෝ යථා ඒක ඝනෝ වාතේන සමීරති. ඒවං නින්දා ප්‍රශංසාසු න සමිජ්ජන්ති පණ්ඩිතා. පර්වතයක් වගේ ඉන්න. බනින එක කාගේ වැඩක්ද? ඒක අනුන්ගේ වැඩක් නේ. මොකටද අපි කුලප්පු වෙන්නේ? අපි කවදාවත් මේ අම්මලා තාත්තලා ඔය කටින් කුණු හarpයක් කිව්වනම් කිව්වේ අපිටද අනුන්ටද? අපි අපිට කුණු හarpෙන් බැන ගන්නවද? කාටද කුණු හarpෙන් බනින්නේ? මේ පැත්තේ උදවිය නම් තම තමන්ට බැන ගන්නවත් දන්නේ නෑ. මං කියන්නේ මේ. ඒ අනෙක් පැතිවල එහෙම නෑ. හැබැයි පව් පිරෙන්නේ කාටද? අපිටනේ පව් පිරෙන්නේ. මොකටද දැන් අනුන්ට බැනලා අපි පව් පුරවගන්නේ? ඕක නවත්තන්න. බනින එක නවත්තන්න. කුණුහරුප කියන එක නවත්තන්න. මොකද නින්දාවයි ප්‍රශංසාවයි ඔය දෙකම එකට තියෙන එකක්. මිනිස්සු සියදිවි නසා ගන්නේ ඇයි? පුරුද්දක් නෑ අටලෝ දහමේ. කම්පා නොවී ඉඳලා. ජීවිතේ දැන් ඉඳන් අධිෂ්ඨාන කරගන්න. මේක මම කරන යෝජනාවක්. කවදාවත් මගේ අම්මේ තාත්තේ කිසිම කෙනෙක් ගැන ප්‍රතිරූප නම් ගොඩනගන්න එපා. ඇයි ඒ? ප්‍රතිරූප කියන ඒවා කඩාගෙන වැටෙනවා. නැද්ද ජීවිතේ හම්බුනේ ඔය මං ඒ කියන විදිහටම කියන්නද? අපේ අම්මලා කියනව නේද ඔය අපි හොඳයි කියලා හිතාගෙන හිටපු එවුන්මයි. එහෙම නැද්ද? හිතාගන්න බැරි නම් ඔය ඇත්තන්ගේ පවුල ගැන හිතන්නකෝ. හොඳට හිටපු මිනිස්සු නේද? කවදා හරි වින කරන්න. අපි උදව් කරපු උදවිය නෙමෙයිද? අපෙන් යැපිච්ච පිරිස නෙමෙයිද? පුරුදු වෙන්න. මොකටද? හෙල්ලෙන්න එපා. උදව් කරන එක අපේ යුතුකම. බුදුවරු අපිට උගන්වලා තියෙන්නේ අපේ තියෙන සත්පුරුෂකම දෙන්න. ඇල්වතුර වීදුරුවක දෙයක්වත් බලාපොරොත්තු නම් වෙන්න එපා. ප්‍රතිරූප ගොඩනගාගෙන බලාපොරොත්තු වුණහම දුක අඩුයිද වැඩිද? මොකටද ප්‍රතිරූප? මිනිස්සු වෙනස් වෙනවා. දැන් ඔය මේ පැතිවල තියෙනවද ඔය නැන්දම්මා ලේලි ගස්ඨනේ? නැතුව ඇති මම හිතන්නේ. ඒක නම් හරි උද්‍යෝගයෙන් කිව්වෙත් තියෙනවා කියලා. කියපු හින්දම කියන්න. ඔය මේ අම්මලා ඔකට භාජනය වෙලා ඇතිනේ නේ. නැන්දම්මගේ පීඩනයට හසු වෙලා දැන් අපි ඒක ආපහු දෙනවා කාටද? අපේ ලේලිට. අය මේ නැන්දම්මලා කියන ජාතිය කොහෙන්වත් එනවෙයි. නැන්දම්මත් එක කලෙක කවුද? ලේලියක්. මේ තාත්තා හරි උවමනාවෙන් කියනවා ඒක. ලේලියක්. ගෙනාපු අලුත. අර කියනව නේද අලුත ගෙනාපු මනමාලි වහලෙත් ගොම ගානවා කියලා. ගෙනාපු අලුත සතිය ඉන්නවා උපරිම. ඊට පස්සේ අපේ අම්මලාට බෑ මොකක් දරන්නද? දරන්න බෑ. පුදුම ඊර්ෂ්‍යාවක් තියෙන්නේ. එක කිරියම්මා කෙනෙක්, මං මේ දොස් පරොස් කියනවා එහෙම නෙමෙයි. මට ආයේ බණවලට කියන එක්කුත් නෑ, හැබැයි මං මේක කියනවා. මුන්ද මං ගාවට එනකොට මූණේ අබ පුපුරනවා. ඒ කියන්නේ කේන්තිය. මම බැලුවා මෙච්චර මොකද? වෙවුලා වෙවුලා කියනවා. මං ඒ කියපු විදිහටම කියන්නම්. මගේ අශිෂ්ටකම කියලා එහෙම දොස් කියන්න එපා හොඳේ. කියපු විදිහ ඉතින් කියන්න නම් ඕනේ නෑ. ඔය ඇත්තෝ කියන විදිහමයි. හාමුදුරුවනේ අරකිත් එක්ක බෑ කිව්වා. කාත් එක්කද? බලන්නකො කතා කරන විදිහ. ඒ කියපු විදිහට මම හිතුවේ බණ පටන් අරගෙන විනාඩි 30ක් ගියා. තව පටන් ගන්නත් බැරි වුණා මට. ඒ කියපු විදිහට මම හිතුවේ තඩි ගහලවත් ඇති කියලා ලේලි. මං ඇහුවා ඇයි කිරි අම්මා? කියනවා හාමුදුරුවනේ පොඩි එකා අරගෙන එන යන ටිකටත් දැන් මේ ඒකි මේකි කියලාමයි කතාව. පොඩි එකා අරගෙන යන ටිකටත් මූණ හෝදලා පවුඩර් ගාන්න ඕනලු. කාටද? මේ ලේලිට. ඔව් විස්තර ගොඩක් කිව්වා. ඇඟිලි පාට කරනවලු. අන්තිමේ කිව්වා කොල්ලගේ සල්ලිනේ. මම ඇහුවා කවුද පවුඩර් ගාන්නේ? ලේලි. අන්තිමේ කිව්වා හාමුදුරුවනේ ඒකිගේ සුදිය වැඩි කියලා. මේ කිරියම්මලා හැම බනින්න නැතුව ඇති. අහගන්නත් තිබ්බ ලේලිලා හිටියනම්. මං ඇහුවා දැන් කවුද නියපොතු පාට කරන්නේ? ලේලි. අන්තිමේට මං ඇහුවා කාගේද සුදිය වැඩි? ලේලිගේ. මොකටද එහෙනම් ඔය පුපුරන්නේ? එව්ව වැඩි ලේලිගෙනේ. දරන්න බෑ. පුරුදු වෙන්න ඕනේ. ඉවසන්ට පුරුදු වෙන්න. සමහර කිරියම්මලා කිරියත්තලා අම්මලා තාත්තලා ඉන්නවා. කොල්ලෙක් ටැටු එකක් ගහපුවාම, ගැනු ළමයෙක් ටැටු එකක් ගහපුවාම මේ ඉස්සර ලෝකේ නැති කතන්දර කියනවනේ. මං ඒ දෙයියගේ නම නම් කියන්නේ නෑ. එක දෙයියෙක් ඉන්නවා මායම් වෙනකොට හොඳට බොනවා. දොහොත් දීලා වඳිනවා. අර බොන එකාට වඳිනවා, ටැටු ගහපු කොල්ලට බයිනවා. පුරුදු වෙන්න. ප්‍රතිරූප ගොඩ නගන්න එපා කවුරුවත් පිළිබඳ. හේතුව ඒවා කඩාගෙන වැටෙනවා. ජීවිතේ ගෙවල් දොරවල් වල ඉන්නකොට අනෙකා ඉවසන්න ඕක පුරුදු වෙන්න. හෙට ඉඳන් ඕක පුරුදු වෙමු. එක වචනයක්වත් කියන්න එපා කාගේවත් හිතක් රිදෙන්න. ඊළඟට දුක සැප උගන්නනවනේ. ජීවිතේ කාලයක් තියෙනවා අපේ බුදුහාමුදුරුවෝ අනේපිඬු සිටුතුමාගෙන්, බිම්බිසාර රජුරුවන්ගෙන්, විශාකාවගෙන්, කොසොල් රජුරුවන්ගෙන් මැණික් අල්ලපු කුටිවල වැඩ හිටියේනේ. එහෙමනේ. අවසානයේ වේරංජාවේ වැස් වසුවට පස්සේ යවහාල් වළඳන්න උනේ නැද්ද? මේවා හරි. අර කියන්නේ දුක සැප ලෝකේ එති යති පෙරළිනේ. මේක සමබර වෙන්න ඕනේ. කම්පා වෙන්න නරකයි දුක් වෙනවා කියලා. බුදුවරු දුක් වුණාද? නෑ. සමහර අම්මලා තාත්තලා කියනවා, මෙතන කවුරුවත් නම් එහෙම කියන්නේ නැතුව ඇති. ඔය මැරිලවත් යනවා නම් කියලා කියන්නේ නැද්ද? හදිස්සි නම් මට කියන්න. ඔච්චර මැරෙන්න ආස නම් මිරික ගන්න ඕන 6 විනාඩියක් විතර. අතාරිනවා. කිව්වට හරි බයයි. කවුද මැරෙන්න බය නැත්තේ? එහෙනම් මොකටද ඔය කියලා කම්පා වෙන්නේ?? දරා ගන්න පුරුදු වෙන්න. ඒකට නෙමේ ධර්මයක් තියෙන්නේ. අපි දරාගෙන ඉන්නේ මොකෙන්ද? ධර්මයෙන්. දුක් විඳින අපිට සැප විඳින්න වෙයි. සැප විඳින අපිට දුක් විඳින්න වෙයි. ජීවිතේ දවසක් එනවා මරණානුස්සති කමටහන් දේශනාවේ බුදුහාමුදුරුවෝ උගන්වනවා. ඔය මේ ඉඳගෙන ඉන්න විදිහට නෙමෙයි සමහර විට හෙට ඉන්න වෙන්නේ. ඒ හින්දා දරා ගන්න පුරුදු වෙන්න. අර මතකද දැන් අවුරුදු 2ක් විතර ඇති දක්ෂ ව්‍යාපාරිකයෙක් තාත්තා කෙනෙක් කෝටි ගානක බිස්නස් එකකට එළියට බැස්සා. බහිනකොට ගෙදර හිටපු පොඩි එකා ගල් කැටයක් අරගෙන කාර් එකේ අතුල්ලනවා. තාත්තා ඩිකිය ඇරලා ඩිකියට දැම්මේ බ්‍රීෆ් කේස් එක. ඩිකියේ තිබ්බා අර වීල් බ්‍රෂ් එක. පොඩි එකා ගල් කැටෙන් අතුල්ලනවා කාර් එක. කේන්තිය කොච්චර ආවද කියනවනම් අර වීල් බ්‍රෂ් එක අරගෙන කොල්ලට ගැහුවා. දමලා ගැහුවා. පොඩි එකා කරන සමහරක් දේවල් දිහා බලලා සතුටු වෙලා නැද්ද තාත්තලා? එහෙමනේ. ප්‍රතිරූප ගොඩනගන්න එපා. මේ වචනේ නම් කියන්න පුළුවන් පැය 4ක් විතර. මේවා හරි මධ්‍යස්ථ වෙන්න. දුකක් ඇති වෙනවා නම් පින්නතුනේ, ප්‍රශ්නයක් ඇති වෙනවා නම් මැදිහත් නොවීමේ නිසා නෙමේද? අර පොඩි එකා මොකක්ද අර කාර් එකේ ඇඳලා තිබ්බේ? කොල්ල ගල් කැටයක් අරගෙන කාර් එකේ ලියලා තිබ්බා, මම මගේ තාත්තට ගොඩක් ආදරෙයි කියලා. පුරුදු වෙන්න ඉවසන්න. තප්පර 30ක් ඉවසලා බෙල්ල හරවලා බැලුවා නම් ගහයිද ගල් කැටේ වීල් බ්‍රෂ් එකේ? මම මගේ තාත්තට ආදරෙයි කියලා ලියලා තිබ්බේ. ජීවිතේ ඉවසලා ඉවසලා බැරිම තැනක් එනවනේ. ඔතන දිවසන්ට මේක හෙට ඉඳන් ප්‍රගුණ කරන්න. මේවා ප්‍රගුණ කරන්න කල් දාන්න එපා. ගෙදර ඉන්නකොට ස්වාමියාට බනින්න කලින්, බිරිඳට බනින්න කලින්, දරුවන්ට බනින්න කලින් දෙපාරක් හිතන්න. මම පල්ලෙකැලේ බණකට වැඩියා බන්ධනාගාරේ. අවුරුදු 22ක විතර තරුණයෙක්. අඬලා වැඳලා කිව්වා, හාමුදුරුවනේ එළියට ගිහිල්ලා මේක කියන්න. කියන්නලු කවදාවත් අනුන් හින්දා. අපි කාට හරි ගැහුවොත් අනුන්ට ගහන්නේ නේ. විඳවන්නේ කවුද? අපි. පුරුදු වෙන්නලු එක විනාඩියක් ඉවසන්ට. බන්ධනාගාර අධිකාරිවරයෙක් ලිපියක් ලියනවා. මරණ දඬුවමට උරුමකම් කියන හිරකාරයෝ 100ක් අරගෙන. අහන්න හේතුව. හේතුව විදිහට මොකක්ද කියන්නේ? මහත්තයෝ, එක විනාඩියක් ඉවසපු නැති එක. එක විනාඩියක් ඉවසුවා නම් මොකද වෙන්නේ? පිහියෙන් අනීද? වෙඩි තියයිද? බෙල්ල කපයිද? නෑ. අම්මේ තාත්තේ පුරුදු වෙන්න. මේ එකක්වත් අපිට ඕන විදිහට වෙන්නේ නෑ. බුදුවරු කොහොමද පැහැදිලි කරේ? අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. මේ ලෝකේ කවදාවත් හිතන දේ වෙන්නේ නෑ. වෙන දේ හිතා ගන්නත් බෑ. එහෙම නෙමෙයිද? ඕක අපි දන්නවනේ. මොකක්ද අපි කියලා මේ ලෝකෙ වෙන්නේ? මේක හැම එකක්ම වෙනස් වෙනවා. නැද්ද? මොකක්ද වෙනස් වෙන්නේ නැත්තේ? දරුවෝ වෙනස් වෙනවා. කියනවා නේද ඔය බැන්ද ගමන් පවුල් දෙදරනවා කියලා. ඒක මේකේ හැටි. මේ ලෝකේ හැම එකක්ම වෙනස් වෙනවා නම් අපි නඩත්තු කරන අපේ ළඟම තියෙන වස්තුව මොකක්ද? අපේ ඇඟ, අපේ ශරීරය නේ. මේ කෙස් ටික වෙනස් වෙන්නේ නැද්ද? මම මේ කියන්නේ බාහිරයේ පැත්තකින් තියලා අපිට ඕන විදිහට ඕක තියාගන්න පුළුවන්. කවුද අර ඇමරිකාවේ පොප් ගායකයා අවුරුදු 100කට විතර වැඩියෙන් ඉන්න හිටියේ? මයිකල් ජැක්සන්. මොනාද ජැක්සන්ට තිබ්බ අඩුපාඩු? අපිට දැන් මොකක් හරි වුණොත් හික් අඩුවටනේ උපරිම යන්න තියෙන්නේ. අය මොකෝ දැන් නව ලෝකෙට යන්නේ? ඔය තියෙන එක දාගෙන යනවා. මයිකල් ජැක්සන්ට මොනාද නොතිබ්බේ? ඇඟේ හැම කොටසක්ම ගබඩා කරලා තිබ්බනේ. දක්ෂ පක්ෂකම් තියෙන වෛද්‍යවරු 24 පැය සූදානමෙන් හිටියා. මැරුණේ නැද්ද? අපි ගැන කවර කතාද? කොරෝනා තිබ්බනේ නේ. මහරාජා මැරුණ නැද්ද? මොකද සල්ලි නැතුවද? මංගල සමරවීර මහත්තයා දඩබ්බර සල්ලිකාරයෝ මැරුණ නැද්ද? ගම්වල අපිට තිබ්බේ දෙතුන් පාර හෝදපු මාස්ක් එක විතරයි. කම්මං දල්හං කින්ති කරෝමි. කර්මය දැඩි වුණාම හැම එකක්ම මේක වෙනස් වෙනවා. මතක තියාගන්න. දල කඩි කාලා මිනිස්සු මැරෙනවා, නයි කාලා බේරෙනවා. එහෙමයි. අපේ කියලා අපි තියාගෙන හිටපු අපේ මේ ශරීරය මේකේ දවසක් එනවා. අර බුදුහාමුදුරුවෝ උගන්වන්නේ මගේ නිකන් ටැග් ලයින් එක වගේ තියෙන්නේ අත්තාහි අත්තනෝ නත්ති. හරි සනාතනයි. අපේ අතින් අපිට වතුර ටිකක් බොන්න බැරි දවසක් එනවා. එහෙම නෙමෙයිද? මොනාද වෙනස් වෙන්නේ නැත්තේ? දරුවෝ වෙනස් වෙනවා. බිරිඳ වෙනස් වෙනවා. පෙම්වතා වෙනස් වෙනවා.. බාහිර ලෝකයේ කවර කතාද මමත් වෙනස් වෙනකොට. ඒ හින්දා කිසිම දෙයක් ගැන අධිතක්සේරුවෙන් ඉන්න එපා. අතීතං නානු සෝචන්ති නප්පජප්පන්ති නාගතං පච්චුප්පන්නේන යාපෙන්ති බුදුවරු දේශනා කරේ. අතීතය ගැන හිතලා දුක් වෙන්න එපා. අතීතේ හිරකාරයෙක් වෙන්න නරකයි. ඔය මේ පින්නතුන්ගේ නැද්ද ජීවිතේ අතීතයට ගියොත් නිවැරදි කරන්න මොකක් හරි. සමහර පින්නතුන් කියනවා නේද ඔය දැන් නම් හාමුදුරනේ කොරන්න දෙයක් නැතිකමට ඉන්නේ කියලා. දරුවෝ හින්දා ඉන්නේ කියලා කියන්නේ නැද්ද? අම්මලා සේරම ඔළුව වනනවා. ඒක ඇත්ත. අප්පිරිය වෙලා ඇති. තිත්ත වෙලා ඇති. හැබැයි කම්පා නම් වෙන්න එපා. මම කිව්වේ නෑ රුපියල් 100ක්වත් වියදම් වෙන පින්කමක් හොඳේ. අතීතේ තියාගමු. දැන් අර වාහනේ සයිඩ් කණ්ණාඩියෙන් මොකද කරන්නේ? ඒක බලාගෙන ඉස්සරහටද යන්නේ පස්සටද යන්නේ? ඉස්සරහ බැලන්ස් කරන්නේ මොකෙන්ද? සයිඩ් කණ්ණාඩිය බලලා තමයි ඉස්සර කරන්නේ. අතීතේ බලමු වැරදි හදාගන්න. දැන් මේ මේසෙ තියෙනවා මෙතන. ඇන ටිකක් අරගෙන ගහගෙන ගහගෙන යනවා. මට ඕනෑ මේ මේසෙට ඇන ගහන කඩතොලු කරන එක. ඇන ගහනකොට මොකද වෙන්නේ? කඩතොලු වෙනවා. කඩතොලු නවත්තන්න ඕනේ. කඩතොලු නවත්තන්න නම් මොකද කරන්නේ? ඇන ගහන එක නවත්තන්න ඕනේ. එහෙමයි කියලා අර කඩතොලු මකන්න පුළුවන්ද? බෑ. කර්මෙ පුච්චන්න බෑ, ගෙවන්නම ඕනේ. හැබැයි තවත් කර්ම රැස් කරොත් ඒක වැඩි වෙනවා. මේක අද නවත්ත ගමු. අතීතය ගැන නම් කම්පා වෙන්න ශෝක කරන්න එපා. වර්තමානයේම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. මම බණ කියනකොට මැරෙන්න පුළුවන්. ඔය ඇත්තෝ බණ අහනකොට මැරෙන්න පුළුවන්. මේ ජීවිතේ මේ වංචාකාරයාට මේ හිත කියන ඕකනේ ප්‍රශ්නේ. රැවටෙන එක නවත්ත ගමු. අර අහලා තියෙනවද? ඔය බොහෝ දෙනෙක් දන්නවා. එක ව්‍යාජ වෙලෙන්දෙක් ඉන්නවා. පොළට බූරුවෙක් අරගෙන එනවා. මොනා කියලාද බූරුව අරගෙන එන්නේ? මේ බූරුවා වසුරු දානවා. වසුරු දානකොට බූරුවගෙන් වැටෙන්නේ මොනවාද? රංකාසි. ව්‍යාජ පශ්චාත් භාගයක් හදාගෙන ඇවිල්ලා තමයි දැන් පොළේ තියාගෙන විකුණනවා. අර ව්‍යාජ රංකාසි වැටෙනවා වසුරු දානකොට. එක වෙලෙන්දෙක් වැඩි මිලට ගන්නවා. ඇයි ඒ? මං මේ අපි ගැන කියන්නේ. වැඩි මිලට ගන්නවා. අරගෙන ඇයි දැන් මේ බූරුවා රංකාසි වසුරු දානවා? අපේ අම්මලා තාත්තලා හොඳට අහගන්න ඕනේ. අපි බූරුවෝ නම් ගන්නෙ නෑ. ගෙදර අරගෙන ගිහිල්ලා දැන් බලාගෙන ඉන්නවා බූරුවා වසුරු දානකම්. වසුරු දානවා රංකාසි නෑ. අය බූරු රංකාසි වසුරු දාන නෑ. ගියා පහුවදාම විකුණපු වෙළෙන්ද අය ගෙදරට. යනකොට ගෙදර හිටියේ නෑ. බිරිඳ කියනවා මුදලාලි ගෙදර නෑ, පණිවිඩය යවන්නම් ටිකක් ඉන්න. එහෙම කියලා ගෙදර හිටපු බල්ලට ගැහුවා. ගහලා කිව්වා මහත්තයා එක් කරගෙන වරෙන් කියලා. බල්ලා ගහනකොට දුවනවනේ බල්ලෝ, ඉතින් හුරතල් වෙන්නේ නෑ. ඒ විදිහෙම බල්ලෙක් එක්ක අර ව්‍යාජ වෙළෙන්ද ආවා. ඇවිල්ලා දැන් අර බූරුව සල්ලි වල ගත්ත මනුස්සයාට පුදුමේ මොකක්ද? මේ පණිවිඩ කියන බල්ලෝ ඉන්නවා. දැන් අර යකාට බූරුව අමතක වුණා. දැන් මොකේටද පොර කන්නේ? අපිමයි. දැන් පොර කනවා බල්ලා ගන්න. හැරිලා බැලුවොත් නරකද අතීතේ? එකපාරක් මදිද රැවටුණා? මේ හිත කියන වංචාකාරයා. බල්ලා සල්ලි වලට අරගෙන යනවා ගෙදර. ගිහින් දීලා බිරිඳට කියනවා මං ඒ කියන විදිහටම කියන්නද? තමුසේ අය එන්න ඕනේ නෑ මං හොයන්න. බල්ලට ගහලා පණිවිඩය කියනවා. බිරිඳ පහුවදා මොකද කරේ ඌමනාවකට? බල්ලට ගහලා පණිවිඩ. බල්ලෝ පණිවිඩ කියන අය. බල්ලා දිව්ව යන්න. දැන් පහදන්ට බෑ. පහුවදා 25ක් 30ක් විතර ආවා. ගෙදර ගියා මුදලාලිගේ. ඒත් අර ව්‍යාජ වෙළෙන්ද ගෙදර නෑ. ඊට පස්සේ ටිකකින් ආවා. ආපු ගමන් ව්‍යාජ වෙළෙන්ද බිරිඳගෙන් අහනවා, ඇයි මේ මිනිස්සුන්ට සංග්‍රහ කරේ නැත්තේ? අර මිනිස්සු ආවේ දැන් වෙළෙන්ද උස්සගෙන යන්න, මරන්න. සංග්‍රහ කරේ නැත්තේ ඇයි කියලා අහන්න ගමන්ම ව්‍යාජ වෙළෙන්ද මොකද කරන්නේ? ව්‍යාජ පිහියකින් බිරිඳගේ බෙල්ල කපනවා. ව්‍යාජයි හොඳේ. අර ගෑණිත් වැටෙනවා. අර ආපු මිනිස්සු සේරම තක්කු මුක්කු වෙනවා. මොකේටද? බෙල්ල කැපුවනේ. අහනවා ඇයි මැරුවේ? නෑ මට කේන්ති ගියා ඔය කට්ටියට සලකපු නැති හින්දා. දැන් අර මිනිස්සු අහනවා දැන් කොහොමද පණ ගන්නේ? ආ ඒකට බය වෙන්න එපා මං ගාව නලාවක් තියෙනවා නලාව ගහපු ගමන් එනවා පණ එනවා. බොරුවටනේ වැටුනේ. දෙපාරයි නලාව පිම්බි අර ගෑනු කෙනා නැගිට්ටා. දැන් ආපු සේරම පොර කනවා මොකේටද? නලාව සල්ලි වලට ගන්න. පොර කාලා අරගෙන ගියා. ඔය අපේ තාත්තලාටත් හිතිලා නැද්ද එහෙම? කොච්චර කියලාද මේ අම්මලාට තෝ මරනවා කියලා? මේ පැතිවල එහෙම කියන්නේ නැතුව ඇති මං කියන්නේ අනිත් පැතිවල ටිකක් තඩි ඔට්ටු තට්ටු වෙනවා වැඩි ගෙවල් වල. තාත්තලා කොච්චර කුණු හරපෙන් බැනලා ඇද්ද නේ? මං කියන්නේ එහෙමයි බොහෝ පිරිස්. මෙහෙම කියනකොට තාත්තලා හිතන ඇති. ඕකේ අනිත් පැත්ත. කෙසේ හෝ වේවා නලාව අරගෙන ගෙදර ගියා. පැත්තකින් තියලා දැන් හැන්දෑවේ ගෙදර ඉන්නකොට ගෙදර දබරේ දෙන්නගේ. නලාවක් තියෙන එකේ බය වෙන්න දෙයක් නෑනේ ගහලා මැරුවා. ටිකක් ඉඳලම පිඹින්නම් කියලා හිතලා අරගෙන පිඹිනවා පිඹිනවා. පිම්බට මල කඳන් වලට පණ එනවා. බූරුවට රැවටුණා, බල්ලට රැවටුණා, නලාවට රැවටුණා. මුළු ගමම ගියා ව්‍යාජ වෙලෙන්ද හොයාගෙන. අරගෙන ගිහිල්ලා ගෝණියකට දාලා කට බැන්දා. ගමම යනවා දැන් ගම් මුහුදට විසික්කන්ට. යනකොට මහන්සියටත් එක්ක මග තියලා පොඩ්ඩක් බුදිය ගත්තා. ගෝණිය හේත්තු කරලා. හරක් 3400ක් දක්කගෙන වෙලෙන්දෙක් යනවා. එඬේරෙක් යනවා. මේ ගොපල්ලා බලනවා දැන් අර මිනිස්සු බුදු ගෝණියක් තියෙනවා. කට ලෙහෙලා බැලුවා. ඇතුලේ කවුද හිටියේ? අර ව්‍යාජ වෙලෙන්ද. ගෝණිය ලෙහෙනකොටම වෙලෙන්දා කියනවා ගොපල්ලට, කෑ ගහන්න එපා. මේ මිනිස්සු එක්කහු වෙලා මං මේ හොඳ තැනකට කසාද බන්දන්න අරගෙන යන්නේ, මං කැමති නෑ. ගොපල්ලා කල්පනා කෙරුවා මොකක්ද? හොඳ තැනකින් බැඳ ගන්න පුළුවන්. ඉවරයක් තියෙනවද මේ රැවටෙන එකේ? වහිනා වෙලා ඇහුවා වගේ නෙමෙයි හොඳේ, හැදෙන්නත් ඕනේ. අපි හැදෙන්නේ නෑ. අය මේ ජීවිතේ අහන පළවෙනි බණයි. කොච්චරවත් අහලා ඇති ඔయిత කලින්. ගොපල්ලට කියනවා තමුසේ කැමති නම් හොඳ තැනකින් බැඳ ගන්න පුළුවන් ගෝණියට බහැපන්. ගොපල්ලත් ඒකමයි කාර්යය කියලා ගෝණියට බහිනවා. ව්‍යාජ වෙලෙන්ද කට බැඳලා හරක් ටිකක් අරන් ගෙදර යනවා. ගමේ මිනිස්සු මොකද කරන්නේ? ගෝණිය පිටින් අරගෙන ගිහිල්ලා මුහුදට විසික් කරනවා. මුහුදට විසික් කරනවා. මුහුදට විසික් කළා ආපහු ගමට එනකොට මෙන්න අර ව්‍යාජ වෙලෙන්දා ඉන්නව හරක් 3400ක් එක ගෙදර. ගමේ මිනිස්සුන්ට පුදුමේ. ගමේ මිනිස්සු අහනවා දැන් මුහුදට දාලා අපි කොහොමද දැන් මේ ගෙදර ඉන්නේ? ව්‍යාජ වෙලෙන්දා කට උල් කරලා කියනවා ඔයාලා මාව මුහුදට විසික්කා. මේ ශ්‍රියා කාන්තාව වැඩියා. මං වඩා ගත්තා. හරක් 3400ක් එක ගොඩින් තිබ්බා. දැන් ගමේ උන් පොර කනවා මොකේටද? ශ්‍රියා කාන්තාවගෙන් හරක් ගන්න. අහනවා ව්‍යාජ වෙලෙන්දගෙන් අපිටත් බැරිද අරන් ගන්න? ලැජ්ජ නැති හැටි. වෙලෙන්දා මොකද කියන්නේ? පුළුවන්. මුළු ගමම බස්සනවා ගෝණි වලට. කට බැඳලා ගිහිල්ලා මුහුදට දානවා. ඉතුරු වුණේ කවුද? ව්‍යාජ වෙලෙන්දා විතරයි. කවුද මේ ව්‍යාජ වෙලෙන්දා? මේ අපේ විඤ්ඤාණය. ඒක පවතිනවා දිගටම හොඳේ. මේක හැම තැනටම යනවා. අඩු වැඩි වශයෙන් අපි මොකද කරන්නේ? විනාශ වෙනකම්ම රැවටෙනවා. ඉවරයක් තියනවද ඕකේ? අඬපු එකේ ඉවරයක් තියනවද? මේ වෙනකොට කී පාරක් කියලාද ඔවුන් එපා කියලා දරුවන්ට? කොච්චරවත් කියනවා. කොච්චර කම්පා වෙලා ඇද්ද? කොච්චර දුක හිතිලා ඇද්ද? දැන්වත් මැද්දට එන්න. එකට එන්ට නම් අර ධම්මික උපාසක මහත්තයා බලන්න මරණ මංචකේ එලොවයි මෙලොවයි දෝලනය වෙනකොට හාමුදුරුවෝ පිරිත් කියනවනේ, සතිපට්ඨානෙ කියනවා. ධම්මික උපාසක කියනවා චුට්ටක් නවතින්න ඔහොම. කාටද කියන්නේ? දෙවිවරුන්ට. රැවටිච්ච නැති මිනිස්සු. එහෙම නෙමෙයිද මැරෙන්න ඕන? වෛරය, ක්‍රෝධය, ඉඩකඩම් හරි ප්‍රශ්නනේ ගෙවල් වල ඕවා. පුදුම ඊර්ෂ්‍යාවක් නේ තියෙන්නේ. මේ පන්සලේ සිල් ගන්නවද? බණ මඩුවේ. මං මේ දොස් පරොස්ස එහෙම කියනව නෙමෙයි.. අපේ කිරි අම්මලා කිරි අද්දලා හරි ඊරිසියයි. මෙහෙත් ඉන්නවද අර මහා උපාසක? මම දොස් පරොස් කියනව නෙමෙයි හොඳේ. ඔය එක කිරිඅත්ත කෙනෙක් ආවට වඩා වේගෙන් ආපහු යනවා උදේ. මං ඇහුවා කොහෙද යන්නේ? කියපු විදිහටම කියන්නද? අරක අතන ඉඳගෙන කිව්වා. කවුද? අනේ වෙන කෙනෙක් ඇවිල්ලා උන්ද හේත්තු වෙන කණුවට හේත්තු වෙලා. ගත්තේ නෑ සිල්. අනේ අට සිල් දස සිල් කියලා කියන්නේ කන එකක්ද බොන එකක්ද කියලාවත් දන්නේ නෑ. ඇවිල්ලා ඉඳ ගන්නවා. මූණක් බලලා හිනා වෙන්නේ නෑනේ සිල් ගත්තාම. හෙන ගහනවද හිනා වුණා කියලා. බුදුවරු කොහොමද ඉගැන්වුවේ? හිනා වෙන්නලු කතා කරන්නලු. කවුද ඔය ඉගැන්වුවේ? බුදුවරු. ඔය මෙහෙ බණ මඩුවේ නම් නැතුව ඇති. සමහරක් බණ මඩු තියෙනවා මේ ජූනියර් සීනියර්ෂිප් එක බලනවා. අර පරණ කිරියම්මලා කිරිඅත්තලා උන්දලා ඉදලක්වත් අල්ලන්නේ නෑ. උන්දලා තමයි ගරු. වත්තන්න පරිපූරෙන්ති සීලන්න පරිපූරෙත. වත පුරන්න නැතුව කවදාවත් සිල් පුරන්න බෑ. පුරුදු වෙන්න. මොක නැතත් ජීවිතේ ඉගෙන ගන්න. ඔය මං මේ හරි පහසු වෙන ටිකක් කියන්නේ හොඳේ. අර ගේන බඩු අඩු කරගන්න. මං මේ වෙන කතාවක් මේ කියන්නේ. අර මේක දන්න හින්දා. ඔය සිල් මුදවලා උදේ යනකොට මූණ දෙක වෙලා. ඇයි කියලා අහනකොට උණු වතුර බෝතලේ පිදිලා. ගේන බඩු අඩු කරගන්න ඕනේ. හරි පරිස්සමට හොඳේ. ඔය ගෙදර තියෙන සේරම උස්සගෙන එන්න එපා. ඔය කොළඹ පැත්තේ බණකට ගිහිල්ලා ඉන්නකොට එක කිරියම්ම කෙනෙක් ඉන්නවා. මේවා ඉතින් මේ වැඩිපුර සිල් ගන්න කිරියම්මලා හින්දා කිරියම්මලා කිව්ව තමයි පේන්නේ. මේ දැන් මෙතනත් පේන්නේ නැද්ද මේ කුලගණ සමිතිය වාගේ? තාත්තලා තුනයි. ඔය එක අර අපේ අම්මලාගේ තියෙනවනේ අර කර හරහා දාන පොඩි පොකට් එක. අර පොඩි පොඩි අයිටම් දාගෙන ඉන්නේ. මුන්ද මේකට අත තියාගෙන ඉන්නවා. චලං ගාලා හැනවා වඳිනකොට. බලනකොට රත්තරන් බඩු ටික දාගෙන ඇවිල්ලා. බයට අය මොන සිල්ද? අරකේ අත මං කිව්වා ඕකම භාවනාවට ගන්න. ඇයි උන්දගේ හිත වෙන කොහාටවත් යන්නේ නෑනේ. එතනමනේ. ඒ හින්දා පුරුදු වෙන්න සිල් ගන්නකොට. සිල් ගන්න හම්බෙන්නේ හරි අහම්බෙන්. එහෙම සේරටම සිල් ගන්න බෑ. ඒකට සංසාරේ හොඳ පුරුද්දක් තියෙන්න ඕනේ. දැන් මේ තරුණ මහත්තුරු මේ බණ කියවන්නේ. දැන් මට නම් මට ආරාධනා කරන්නෙම තරුණයෝ. මේ දඩබ්බර තරුණයෝ. මේ ඒ ගෙවල් වල අම්මලා කතා කරලා කියනවා හාමුදුරුවනේ අපිට හිතා ගන්නවත් බෑලු. කොල්ලට මොකද වුනේ කියලා. ඇයි ඒ? මේ හිටි හැටියේ බණ ලෑස්ති කරනවා. තරුණයන්ට තේරෙනවා තේරුම් ගන්න ඕන මොකක්ද කියලා. මං මේ වෙනකන්වත් කිව්වද රුපියල් 100ක් වියදම් වෙන වැඩක්. පින් සල්ලිත් එක්ක කරන්න බෑ. පුළුවන්ද?. බෑ. මේක මිනිස්සුන්ගේ ආදරයත් එක්ක කරන්න ඕන එකක්. අපි හදන්න ඕනේ අපේ ඉවසීම තුළින් ඇති වෙන්නේ මොකක්ද? අනෙකට ගරු කරන චරිතයක් පුරුදු වෙන්න. පන්තියක්, ප්‍රාන්තරයක්, භේදයක්, කුලයක් නැතුව අනෙකා එක්ක හොඳට හිනා වෙන්න, හොඳට කතා කරන්න, කවදාවත් උද්දච්චකම් තියාගන්න එපා. රස්සාව, නම්බුව, වංශේ, විශ්‍රාමය, කුලය, මාන්නක්කාරකම, බලපුලුවන්කාරකම ඒවා අද ඉඳන් අයින් කරන්න. මේක හරි සැහැල්ලුවෙන් ඉන්න. මේක හරි ජීවිතේ කොහොමද බුදුහාමුදුරු උගන්වන්නේ තියාගන්නට කියලා. උන්වහන්සේ අපිට දේශනා කරන්නේ කෛරා තේතං පුනප්පුනං, නැවත නැවත සිහිපත් කරන්නට මොකක්ද? සුඛෝ පුඤ්ඤස්ස උච්චයෝ. මේ කරපු පින් නැවත නැවත සිහිපත් කරන්න, එතකොට මේවා වර්ධනය වෙනවා. නේ අර සබ්බ පාපස්සා කරන ඒ සනාතන දහම, කුසලස්ස උපසම්පදා, කුසල්ම වඩන්ට, සචිත්ත පරියෝදපන, අපේ බුදුවරුන්ගේ අනුශාසනාවනේ. අපි දන්නම මොකක්ද පව් මොකක්ද පින් නොදන්නව නෙමෙයිනේ. මදුරුවෙක් මරනකොට පව්ද පින්ද? දන්නවා. පව්. කෙනෙකුට බනිනකොට පව්ද පින්ද? කුණුහරුප කියනකොට පව්ද පින්ද? පව්. අපි අය මිනි මරන්නේ නෑනේ, ඔව්වනේ අපි අතින් වෙන්නේ. දැන් ඔය ඊර්ෂ්‍යාව කොච්චරද කියනවනම් මේවා නම් හෙට ඉඳන් කියන්නවත් එපා. තරුණයෙක් ෆිනෑන්ස් එකක් දාලා බයිසිකලයක් ගේනවා. ගමේ අපි මොකද්ද කියන්නේ? මං ඒ මට ඇහිච්ච විදිහටම කියන්නද? අපූර්වට කියනවනේ දැන් ඕක ගෙනාවට කොහොමද ගෙවන්නේ? ඒක ගෙනාවේ වෙන කොල්ලෙක් නේ. මෙහෙ පැලෙන්නේ කවුද? කොහෙවත් නැති මිනිස්සු. එහෙම නැද්ද අපේ ගම්වල මිනිස්සු? එහෙමයි. ගෙදරට කර්ටන් ටික දාන්න බෑ ඉස්සරහට. අහනවා මොකද ඔය කියලා. නැද්ද? මේ වෙන කවුරුවත් කර්ටන් එල්ලන්නේ. බාත්රූම් එකක් හදන්න බෑනේ. ජීවිතේ පුදුම විදිහට අපි අනුන් ගැන හොයනවා. අනුන්ගේ දේවල් හොයනවා. අනුන් ගැන කතා කරනවා. අවසානයේ කාටද පව් පිරෙන්නේ? අපිට. ඒ නිසා සත්පුරුෂ අම්මේ තාත්තේ මේ හැම එකකටම හේතුව මුල මේ ලාභය, අලාභය, දුක, සැප, නින්දාව, ප්‍රශංසාව, යස අයස, ඔය දෙක ඔය ටික තමයි ප්‍රශ්නේ. ජීවිතේ පුරුදු වෙන්නට ලාභය වගේම තමයි කවදා හරි මොකද්ද තියෙන්නේ? දැන් අර දැක්ක නේද? මෙක්සිකෝවට යන වාහන 3500ක් පටවා ගත්ත නැව ගිනි ගන්නවනේ. ඒක එහෙම තමයි. හැමදාම නෑ. හරි පොඩි කාලයයි මිනිස්සුන්ට තියෙන්නේ.. ඒ හින්දා ඔය ඕනෑවට වැඩිය ඉලිප්පෙන්න යන්න එපා. ඕනෑවට වැඩිය ඉදිමෙන්න යන්න එපා. ඔය බලන්න පුළුවන් තරම් මහ පොළොවෙම පය ගහලා ඉන්න. මහ පොළොවෙම. හැබැයි මේකත් මතක තියාගන්න ඕනේ. ඉදිමෙන එක ඉලිප්පෙන එක මිනිස්සුන්ගේ වැඩක්. එහෙමයි කියලා ඔය කියන්න ඕනද? ඔය කියනව නේද අපි ඔවුන්ට ඒ කාලේ මෙහෙමයි කෙරුවේ කියලා. එහෙමනම් කියන්න එපා. උදව් කරපුවා උදව් විදිහට තියන්න. ප්‍රති උපකාර කරන එක ඒ මිනිස්සුන්ගේ වැඩක්. උපකාර කරන එක ඒක අපේ වැඩ. දැන් පැය එකයි කාලක් මම මේ ටික කිව්වා. දැන් පැහැදිලිද මේ ගනුදෙනු අපි තුල විසඳ ගන්නට තියෙන්නේ කියලා? මේකේ ලොකු කතන්දරයක් නෑ. ඔය එහෙම ලොකු පූජා තියලා බේර ගන්න එකක් මේකේ නෑ. එහෙම තියනවද? රුපියලක්වත් වියදම් වෙන්නේ නෑ. පුරුදු වෙන්න අනෙකාගේ දුක, අනෙකාගේ අපහසුතාවය, අනෙකාගේ වේදනාව, අනෙකාගේ කඳුල, අනෙකාගේ බඩගින්න, ඔය ටික අඳුර ගන්නකෝ. ඔව්වට කොහෙන්ද ආගමක්? ඔව්වට කොහෙන්ද ජාතියක්? අනෙකා අපහසුතාවයට පත්වෙන තැනදී උදව් කරන්න. අනෙකාගේ පීඩනය දැකලා කරුණාව දක්වන්න. ඔය පලිගන්න එහෙම යන්නේ නෑ. අපි දන්නවා ගෙවල් දොරවල් වල අපි කියපු මොකක් හරි එකක් අහන්නේ නැතුව කෙනෙකුට වරදිනවා. අපි දුක් වෙනවද සතුටු වෙනවද? මොකක් කියලාද සතුටු වෙන්නේ? ඕන් අපි කිව්ව ඇහුවේ නෑනේ, දැන් කරගත්තාවේ කියන්න නැද්ද? ඇයි එච්චර කුරිරු වෙන්නේ? ඕක අය තියාගන්න එපා. ඒක වරදිනවනේ මිනිස්සුන්ට. හෙට අපිට වරදින්න පුළුවන්. නිරන්තරයෙන් හිතන්න මේ ලෝකෙ හැම එකක්ම වෙනස් වෙනවා. පැහැදිලිද මේ අම්මලාට තාත්තලාට මම කියන එක? මම මේ හරි කරුණාවෙන් පින්නතුනේ මේ ටික කියන්නේ. ඇයි ඒ? මේ අසනීපේ තියාගෙන කිලෝමීටර් 500ක් විතර තියෙනවා. දැන් යනකොට පාන්දර එකවත් වෙයි. ආය මං හෙට උදේ බණට යන්න එපැයි. හරි සද්භාවයෙන් දේශනා කරන්න. ජීවිතේ පුරුදු වෙන්න. මේ ටික ගෙදරම විසඳගමු. තාම පන්සලටවත් ගියේ නෑ. පවුල් මොනා වගේද තියෙන්න ඕනේ? පන්සල් වාගේ. පවුල් පන්සල් නේ. අම්මා තාත්තට ආදරේ කරන්නට. තාත්තා අම්මට ආදරේ කරන්නට. දරුවෝ ටික හොඳට හදාගන්න. මම යෝජනා කරනවා. අවුරුද්දට බණ කොච්චර කිව්වත් හැමදාම මම මේ ටික කියනවා. දරුවොත් එක්ක මේක හොඳට අහගන්න ඕනේ. අද ඉඳන්වත් බැරි වෙයිද හැන්දෑවට ගෙදර බුදුන් වැඳ ගන්නට? ඒක කරන්නට. බුදුන් වඳින්න.. පින් සිද්ධ වෙන්නේ නැද්ද? පින්පව් පැත්තකින් තියමුකෝ. ඒක ලොකු ආයෝජනයක්. බෝසත් දරුවෝ හදාගන්න පුළුවන්. හැන්දෑවේ ගෙදර බුදුන් වඳින්න. තනියෙන් වඳිනවා වෙන්න පුළුවන්. ඒකේ වැඩක් නෑ. මේකට පුරුදු වෙන්න. බුදුන් වඳින්න. කහට කෝප්පයක් ගිලන්පසට තියලා බුදුන් වඳින්න. මම මේ හරි සරල ක්‍රම ටිකක් කියන්නේ. හරියට මිනිස්සු මට පින් දෙනවා හාමුදුරුවනේ. රුපියලක්වත් වියදම් වෙන්නේ නැතුව අපේ ගෙදර හරි සැනසීමෙන් අපි ඉන්නවා. සමහර තාත්තලා පුරුදු වුණා මම දේශනා කරලා උදේට බුදුහාමුදුරුවන්ට පැන් ටික පූජා කරන්නට. දැන් තාත්තා කියනවා හරි සතුටුයිලු මට කලින් පොඩි එකා නැගිටලා එනවලු. අම්මා කුස්සියේ වැඩ. අම්මනේ ගෙදර, අම්මා අසතුටින් නම් ගෙදර වැඩ සේරම ඉවරයි හොඳේ. අම්මගේ මූණේ හිනාව නැත්තම් ගෙදර අය ගෙදර සතුටක් නෑ. අම්මා කතා කරලා කියනවා අඬ අඬා මිනිස්සු කියන්නේ හාමුදුරුවන්ට බුදු බවත් වෙන්න ඕනේ. මහත්තයයි දරුවයි ආම් පැන් ටික තියනවා උදේට. අය කොහෙද ඒ ගෙදර කුණුහරුපයක් කියන්න වෙලාවක් තියෙන්නේ? අපි හැන්දෑවට බුදුන් වඳිනවා. අම්මා කිව්වලු තාත්තට මේ මිනිස්සු මට පින් දෙනවා හරියට. තමුසෙට බොණ්ඩම ඕන නම් හා යනවා කිව්වලු. තාත්තා ගෙදර බුදුන් වඳිනවා හැන්දෑවේ. අම්මා තේරුම් ගත්තා තාත්තට අරක්කු ටිකක් බොන්න ඕන වෙලා කියලා. අම්මා මොකද කියලා තියෙන්නේ? බොණ්ඩම ඕන නම් යනවා. අම්මා කියනවා වෙනද හාමුදුරුවනේ මට මතක් වෙනකොටත් අප්පිරියයි. බලන්න එකිනෙකා තේරුම් ගන්න විදිය. ඇයි ඒ? ආදරය විතරයි අන්තිමේට ඉතුරු වෙන්නේ. අනෙකගේ හිත රිදෙන්න වචනයක් කියන්නේ නෑ කිසි කෙනෙක්. ඒ හින්දා ඔය ටික කරන්ට මහා දෙයක් බැරි වෙයිද හෙට ඉඳන් කරගන්න? බැරිකමද නොකරනකමද? ඔක අපි කරමු. කිරි ඉතුරුව වගේ හරියයි ගෙවල් වලට. මම දරුවන්ට යෝජනා කරනවා. අම්මටයි තාත්තටයි. බුදුහාමුදුරුවෝ කොහොමද කිව්වේ සලකන්න කියලා? බුද්ධෝවිය මාතා බුද්ධෝවිය පිතා. හරි කනගාටු කාරණයක් තියෙනවා. මං තව විනාඩි 10ක් විතර කිව්වට කමක් නෑ නේද? ලොකු වෙලාවක් ගන්නෙ නෑ. ඉක්මනට කියන්න. සමහර දරුවන්ට දෙමව්පියෝ කලකිරෙන්නේ කොතනින්ද? කිරි බොනකොට කලකිරෙනවා? ඉස්කෝලේ යනකොට? නෑ. අවුරුදු 25ක් විතර බත් හම්බලා දෙනකන් කලකිරෙන්නේ නෑ. ඒ අවුරුදු 25 මතකත් නෑනේ. අවුරුදු 25න් පස්සේ අපූර්වට කියනවා හාමුදුරුවනේ අපේ අම්මලා වැඩක් නෑ. මං කිව්වා මොකද? නෑ ඉතින් ඔච්චර අපේ එක්කෙනාට ළමයා හම්බෙලා හිටියා නිකමටවත් ආවේ නෑ. ඔව් කලකිරෙන්න හේතුව. අවුරුද්දට දවස් 365යි. වේල් දෙක ගානේ බත් මුට්ටි හැදුවත් අවුරුදු 10ට බත් මුට්ටි 7000යි. බත් මුට්ටි 20000ක් විතර ගෙදර තම්බලා තියෙනවා අම්මා. අම්මා තාත්තා කලකිරෙනවා මොකටද? ළමයින්ගේ දරුවෝ හදන්න ආවේ නෑ කියලා. ඕක කලකිරෙන්න ඕනද? කල නෙමෙයි බැරල් කිරෙන්න ඕන අම්මටයි තාත්තටයි දරුවෝ කරන එව්වට. ගොඩක් දරුවෝ කියනවා අපේ අම්මයි තාත්තයි අපිට කෙරුවේ නෑලු. මගෙන් ඇහුවොත් නම් මං කියනවා කරපු හැටි. එහෙම කියන්නේ හුලම් බීලාද? ඔය පූජානන්ද ඔඩවන්නේ. මේ පැතිවල ළමයි එහෙම නැතුව ඇති මං කියන්නේ බොහෝ පැතිවල එහෙමයි. ඒ හින්දා මම අර මුලින්ම කිව්වේ ඔය හැම එකක්ම වෙනස් වෙනවා. හැබැයි අම්මයි තාත්තයි හොඳට බලා ගන්නට. අම්මගේ තාත්තගේ ආශිර්වාදය හරි වටිනවා. අර මේ තරුණ උදවිය නම් අහලත් ඇති මම අර නිතර කියනවා සමාජ මාධ්‍යවල බණ කියනකොට. අම්මා කිව්වොත් බුදු වෙන්නත් පුළුවන්. බැරිද? අම්මලාගේ වචනවලට එච්චර පණ තියෙනවා. ඒ හින්දා මතක තියාගන්න ඕනේ. හරි ආදරෙන් අම්මයි තාත්තයි බලා ගන්න. උණු වතුර ටික උණු කරලා නාවන්න. මෙහෙම කියනකොට සමහර දරුවෝ කියනවා අපේ අම්මටයි තාත්තටයි තාම පුළුවන් කියලා. කියන්නේ නැද්ද? මැරුණහම මලකඳන් බදාගෙන අඬලා වැඩක් තියෙනවද? මං දැකලා තියෙන මිනී වලට බල්බ් බැල් දාලා තියෙනවා. දැකලා නැද්ද? මොකටද? ෆෑන් දෙක ගානේ දාලා තියෙනවා. දඩි දානවට. ඔය මැරිච්ච ගමන් නෙස්කැෆේ දෙන්න එන මිනිස්සුන්ට හොඳේ. ජීවත් වෙලා ඉන්නකොට කහටවත් නෑ. ඒ හින්දා මතක තියාගන්න. ඔය මැරුණහම මිනියේ පවුඩර් ගාලා තේරුමක් නෑ. ඉන්නකොට ගාන්නට. බුදුහාමුදුරුවෝ කියනවා වතුර ටික උණු කරලා නාවන්ටලු. සුවඳ තෙල් ගල්වන්නලු කාගේද? අම්මගේ තාත්තගේ. සම්බාහනය කරන්නලු. පැදකුණු කරලා වඳින්නලු. තරුණයෝ දැකලා නැද්ද ඔය බයිසිකල් වලට වඳිනව? ගණ්ඩ කලින් වඳිනවනේ. මොකටද ඔය ඉන්දියාවේ ජපානේ යකඩ වලට වඳින්නේ? නරකද අම්මටයි තාත්තටයි වැඳලා එළියට බැස්සනම්? ඒ ආශිර්වාදය හරි වටිනවා. ඒ හින්දා මතක තියාගන්න. ගෙවල් දොරවල් වල ඉන්නකොට අම්මට තාත්තට හොඳට සලකන්න. දරුවෝ කොහොම සැලකුවත් කමක් නෑ. දරුවන්ට මෛත්‍රී කරන්න හොඳේ. ඇයි ඒ මෛත්‍රී කරන එකේ ආනිසංසය කාටද? ඒක හරි තියෙනවනේ. නැත්තම් සලකන්නෙත් නෑ, පිනකුත් නෑ. හිත හදාගන්න. මේ විදිහට ජීවත් වෙන්න මේ අම්මලාට තාත්තලාට මේ තරුණ මහත්වරුන්ට පින් සිද්ධ වෙන්න. සූවිසි අනන්ත බුදු ගුණයේ බලයෙන් ශක්තිය ධෛර්යය ලැබේවා. සාදු සාදු සාදු. නිරන්තරයෙන්ම බුද්ධ වත හොඳට කරන්ට. දැන් මේ පන්සල තියෙනවනේ. අපේ හාමුදුරුවෝ. නොහිටින්න මේවා කරන්න පුළුවන්ද? උන්වහන්සේ මේ පන්සලට කරන ටික ගෙදරට කෙරුවා නම් එහෙම කොච්චර දෙයක් කරන්න පුළුවන්ද? කවදාවත් කටක් කරලා සිවුරක් දරාගෙන ඉන්න කෙනෙකුට වචනයක් නම් කියන්න එපා. අපි දන්නවා මිනිස්සු ඔය වඳිනත් දෙකෙන්ම තමයි බෙල්ල මිරිකන්නේ. පන්සලේ ප්‍රශ්නයක් වුණාම නේ ලණුව නැති ඝන්ටාරේ නැගලා ගහලා කියන්නේ වරෙල්ලා ප්‍රශ්නයක් කියලා. ඒ හින්දා හාමුදුරුවෝ හොඳට බලා ගන්නට, හොඳට පරිස්සම් කරගන්නට. මේ හැම එකක්ම කරන්නේ උන්වහන්සේලා හින්දා. ඒ වගේම මං මුලින් දේශනා කරේ බුදුහාමුදුරුවන්ගේ වත පිළිවෙත හොඳට කරන්නට. දැන් ඔය ඇත්තන්ට අත්දැකීම් තියෙනවනේ. අර පැරලිය ස්ටේෂන් එකේ රේල් පීලි දෙකට නැමුණනේ සුනාමි. ගාල්ලේ බුදු පිළිමේ කී දෙනෙක් එල්ලිලා හිටියද? තින්ත පතුරක් ගැලවුණාද? අපේ බුදුහාමුදුරුවෝ. අරනායක සාමසර කන්ද නාය ගියා මතකත් ඇති 2016 මාවනැල්ලේ. පවුල් 350ක් විතර එක පස් කන්දට යට වුණා. අර ගමේ මිනිස්සු වැඳපු පුදපු ඒ බුදු පිළිම හෙල්ලුණාද? නෑ. අපේ බුදුහාමුදුරුවෝ. එනිසා මතක තියාගන්නට ඒ බුද්ධ වත හරියට කරන්නට. අපි වෙනුවෙන් අප්‍රමාණ කැපකිරීම් කරපු උත්තමයෙක්. උදේ හවා ගෙදර බුදුන් වඳින්න අම්මේ තාත්තේ. හරියනවා. කිරි ඉතුරුවා වගේ වරදින්නේ නෑ. දරුවෙක්වත් නොමග යන්නේ නෑ. මං මගේ හදවතින් ප්‍රාර්ථනා කරනවා මේ අම්මලාට තාත්තලාට මේ කියපු විදිහට ජීවත් වෙන්න අවශ්‍ය ශක්තිය ලැබේවා. සාදු සාදු සාදු. ධර්ම දේශනාමය පින්කම සංවිධානය කරේ සීලවතී මෑණියන්ට පින් සිද්ධ වෙන්න හිරාන් මහත්මයා ඇතුළු දූ දරුවෝ, ඒ චාමිනී නිලන්ති මහත්මිය, අනුරාධා ආශිංසන, දුමිඳු කල්හාර සමන්මලී ලේලිය, ඒ ඇත්තන්ට පින් සිද්ධ වේවා. ඔය ඇත්තෝ නමින් මිය පරලොව ගියපු කෙනෙක් ඇත්නම් ඒ සියලු දෙනා සිහිපත් කරගන්නට. ඒ ඇත්තන්ගේ ආත්ම භාවයන් සුඛී සුවපත් භාවයට පත් වේවා. සියලු දෙවියන්ට මේ පින් අනුමෝදන් වේවා. දෙවියෝ ඔබව ආරක්ෂා කරත්වා. මේ ධර්ම දේශනාමය පින්කම මේ තරුණ මහත්තුරු ඒ පවුලේ උදවිය හරි ඕනැකමින් සංවිධානය කරේ. මං හිතන්නේ 20-30 ගමනක්වත් කෝල් ගන්නට ඇතිනේ. හරි ඕනැකමින් හරි හැඟීමෙන්. ඒ හින්දා ඔය ඇත්තන්ට අනේක වාරයක් පින් සිද්ධ වෙනවා මේ මිනිස්සු අහපු බණ පදයක් ගානේ. ඒ ධර්ම දානමය පින්කම මහ පුදුම විදිහට කරගත්තා. ඒ පින්වතුන්ට හිරාන් මහත්මයා ඇතුළු පවුලේ උදවියට නිදුක් නිරෝගී සම්පන්නිය ලැබේවා. බණ අහන්න ආපු මේ අම්මලා තාත්තලා සියලු දෙනාටම කවදාවත් ලෙඩක් දුකක් කරදරයක් නම් වෙන්න හැදෙන්න එපා. සාදු සාදු සාදු. ඒ වගේම මේ පින්වතුන් යන එන ගමන බිමන කරන කියන රැකී රක්ෂා ගොවිතැන්පත් වෙළහෙළඳාම් ආදිය දිනෙන් දින දියුණු පමුණු වේවා. දූ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා.. හදපු වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට පින් සිද්ධ වේවා. ඒ වගේම මං හදපු වඩපු මගේ අම්මට තාත්තට, මගේ ලොකු හාමුදුරුවන්ට, මගේ දායක මහත්වරුන්ට, මට උදව් කරන ධර්ම දේශනා පින්කම් සඳහා බොහොම සద్භාවයෙන් මාත් සමග කටයුතු කරන ඒ සත්පුරුෂ සුදිනන්ට කවදාවත් ලෙඩක් දුකක් නම් වෙන්න එපා, නිරෝගී සම්පත් ලැබේවා. අවසානයේ ඔබ අප සෑම සියලු දෙනාටම පතන උතුම් බෝධියකින් ඒ අමා මහ නිවන සාක්ෂාත් කරගන්නට මේ පින් සසරට හේතු වාසනා වේවා. සාදු සාදු සාදු.